Yeah. ඉස්සර ගත වුණු ඒ කාලේ කිසිම බරක් නෑ හිතට ආවේ. දැන් බලපන් කොහොමද වෙනස් වුනේ ජීවිතේ. Hey yo, listen. උදේ නැගිට්ටාම කල්ලේ පිසේ එක සෙට් කරන්. දිගට හරහට GTA science ඔක්කොම ලේ කරන්. දවල් වෙනකම් නිදි කවුරුත් නෑ කෑ ගහන්න. අම්මා බත් බෙදනකම් හිටියේ බඩ පුරව ගන්න. හවස 5 වෙද්දි ග්‍රවුන්ඩ් එකේ සෙට් එක. කට්ටියම එකතු වෙලා ගැහුවා සුපිරි ක්‍රික් එක. දිනුවත් පැරදුනත් රැට කූල් ඩ්‍රින්ක් පාරක්. කතා කර කර හිටිය නැතුව කිසිම ගානක්. ගෙදර ඇවිත් රැට ෆෝන් එක අතට ගත්තේ. ටොප් G squad එක ෆුල් ඇක්ටිව් පැත්තේ. ඩ්‍රොප් එකට පල්ලයන් කවර් කරපන් මාව. එළි වෙනකම් ගැව්වා මතක නෑ කපු බීපු වෙලාව. කිසිම පීඩනයක් නෑ හිත නිදහස් කුරුල්ලෙක් වගේ. ඒ කාලේ තිබ්බේ ලෝකේ ලොකුම ආතල් එක මගේ. ඕ ඒ කාලේ ආයෙත් එන්නේ නෑ. නිදහස තිබ්බා ඒත් දැන් මට පේන්නේ නෑ. සද බැන්දා වගකීම් කරට ආවා. ජීවිතේ රැස් එක මව වට කරලා හැපුවා. ඉස්සර ආතල් අද හීනයක් විතරයි මේ ජීවිතේ දැන් පුදුම විදියේ බරයි. ඇයි රේ කලිදය හැරෙන්නේ බේබි කෑ ගහන සද්දෙට. කෝ කිරි පිටි පැකට් එක වයි කෑ ගහයි සාලෙට. පබ් ගි වෙනුවට දැන් තියෙන්නේ ඔෆිස් එකේ ඩියුටි. මැනේජර්ගේ ටෝක්ස් අහද්දි හිතෙන්නේ මං මියුටි. හිත බැට් එක අද අල්මාරිය අස්සේ දූවිලි වැඩිලා. ඉස්සර හිටපු කොල්ලෝ අද එක එක අතට බෙදිලා. රෑට PC එක දිහා බලන්නවත් වෙලාවක් නෑ. ඇඳට වැටුණු ගමන් නින්ද යයි වෙන මුකුත් ඕනේ නෑ. ළමයි අනනවා ගෙලවන්න ඕනේ හැමතැනම වියදම්. ඉස්සර වගේ ලේසි නෑ දැන් ජීවිතේ සටහන්. නිදහස කියන වචනේ අද මට අමතකයි. හිත ඇතුලෙන් තවමත් මං අර පරණ කොල්ලමයි. ඕ ඒ කාලේ ආයෙත් එන්නේ නෑ. නිදහස තිබ්බා ඒත් දැන් මට පේන්නේ නෑ. අසඩ බැන්දා වගකීම් කරට ආවා. ජීවිතේ රේස් එක මාව වට කරලා හැපුවා. ඉස්සර ආතල් අද හීනයක් විතරයි මේ ජීවිතේ දැන් පුදුම විදියේ බරයි. ඒ වුණාට මේ මගේ පැටියෝ මේ මගේ පවුල. නිදහස නැති වුණත් මේකේ තියෙනවා වෙනම ලස්සනක්. ඒත් ඉස්සර කාලේ මරු බං. Yeah, signing off, signing off. මේ පද පෙළි වලට old school rap beat. Yeah, signing off. පද පෙළි වලට old school rap beat. මේ පද පෙළි වලට old school rap beat.